වසර 29ක් පුරාවට ඇතුගල සෙවණ යට සුවහසක් ශ්‍රී ලාංකික දිරිය කාන්තාවන්ගේ රට රැකියා සිහිනය සැබෑ කළ අපි අද දිනයේ 26 වෙනි දින විදේශගත වීමට නියමිත කණ්ඩායම සඳහා ටිකට් පත් බෙදා දීමටයි මේ සූදානම් වන්නේ. සියලු දෙනාටම සුබ දවසක්. විශ්වාසයේ ප්‍රමුඛයා වන අස්ලිය විදේශ රැකියා ආයතනය මගින් තමාගේ රට සිහිනය සැබෑ කර ගැනීම සඳහා පැමිණි තවත් එක් කණ්ඩායමක් අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් අපි එයාලගෙන් අහලා බලමු එයාලගේ අදහස් මොනවද කියලා. ආයුබෝවන් මිස්, ඔබතුමියගේ නම මොකද්ද? මගේ නම උත්පලා නිෂාදී. ඔබතුමිය කොහේ ඉඳලාද අද අපේ ආයතනයත් සමග සම්බන්ධ වෙන්නේ? මම ගණේවත්ත ප්‍රදේශයේ. කොහොමද ඔය අස්ලිය ආයතනය ගැන දැනගත්තේ? මගේ අම්මා අවුරුදු 8ක් අස්ලිය ආයතනයෙන් තමා රැකියාවට පිටත් වුණේ. ඒ විශ්වාසය මට තියෙන හින්දා තමයි මම අස්ලිය ආයතනයට පැමිණියේ. ඔබතුමිය පළවෙනි පාරටද මේ විදේශගත වෙන්නේ නැත්නම් කලින් රට ගිහිලා තියෙනවද? නෑ, මේ මගේ පළවෙනි පාර. එතකොට ඔයාගේ අම්මා ගිහිලා තියෙන්නේ අපේ ආයතනයෙන්මයි. එතකොට ඔයාගේ අම්මගේ අදහස මොකද්ද අපේ ආයතනය ගැන? එයා ගිහිලා තියෙන තැන හොඳයිද? මගේ අම්මා අවුරුදු 2ක් ඒ රටට ගියත් අවුරුදු 2 ඉවර වෙලා ලංකාවට එනකොනුත් අස්ලිය ඒජන්සියෙන් අම්මා ගැන වග කියලා තිබ්බා. ඒ විශ්වාසය මට ඇත්තටම තියෙනවා. පළවෙනි වතාවට විදේශගත වෙන කෙනෙක් විදිහට ඔයාට මොන වගේ දෙයක්ද මේ වෙලාවේ දැනෙන්නේ? ඇත්තටම බයක් කුතුහලයක් දැනුණත් අම්මා ගියපු විශ්වාසය තියෙන හින්දා මට බය කියන එක නැති වුණා. ඔයාගේ පවුලේ විස්තර ටිකක් මට කියන්න. මමයි මහත්තයයි විතරයි පවුලේ ඉන්නේ. එතකොට අපි හැමෝටම තමන්ගෙම කියලා හීනයක් තියෙනවා. එතකොට ඔයාගේ හීනේ මොකක්ද? අපි දෙන්නටම කියලා නිවසක් මේ සකසා ගන්න තමා ඕනේ. ඒකට තමා මම විදේශගත වෙන්නේ. අපගේ ආයතනයේ සේවාව ගැන ඔබතුමියට මොකද්ද තියෙන අදහස? ඇත්තටම සේවාව හොඳයි. කාර්ය මණ්ඩලය සුහදශීලීකම ඇත්තටම දැනෙනවා. අපිට හොඳ සේවාවක් ලබා දුන්නා. ඇත්තටම බය නැතුව යන්න එයාලා දිරිමත් කරනවා අපිව. ඔබ වගේම පළවෙනි වතාවට විදේශගත වීමට බලාපොරොත්තු වෙන් සිටින බලාගෙන ඉන්න අයට ඔයාට මොනවද කියන්න තියෙන, මොකද්ද දෙන්න තියෙන උපදෙස? ඇත්තටම බය නැතුව යන්න. අවුරුදු 2ක වගකීමක් මෙම ඒජන්සියෙන් ලබා දෙනවා. පුහුණුවත් එක්ක ඔයාලා බය නැතුව යන්න, මෙයාලගේ වගකීමක් තියෙනවා. ඇත්තටම බයක් මුලදී දැනුණත් දැන් නම් බයක් නෑ මට චුට්ටක්වත්. එහෙනම් අස්ලි ආයතනය වෙනුවෙන් මම ඔබතුමියට සුබ පතනවා. ඔබතුමියගේ අනාගත බලාපොරොත්තු සියල්ලක්ම සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වෙන්න කියලා. ඉතින් ඒ වගේම ස්තුතිවන්ත වෙනවා අපේ ආයතනයත් සමග සම්බන්ධ වුණාට. ස්තුතියි. ඔබත් මේ වගේ විශ්වාසයෙන් රට යන්න ඕන නම් අස්ලි ආයතනයත් සමග සම්බන්ධ වෙන්න. 077 222 02 222.